වසර 30ක් පුරා ලංකාවේ ඔයාලට මතක ඇති ඉතාමත් කුරිරු යුද්ධයක් තිබුණා. ඉතින් එයින් අපේ ආදරණීය සහෝදර සහෝදරියෝ, ආදරණීය රණවිරුවෝ විශාල වශයෙන් තමන්ගේ ජීවිත පූජා කෙරුවා. ඒ වගේම ආබාධිත වුණා. ඉතින් අපි ලංකාවෙන් පිටට පැමිණිලා යුරෝපයේ ජීවත් වෙන්නේ ඉතාලි මිලානෝ නගරේ. නේත්‍රා මිලානෝ සංගීත කණ්ඩායම කියලා අපි සංගීත කණ්ඩායම පවත්වාගෙන යනවා. ඉතින් අපිට හිතුණා ඒ ඉතාමත්ම ඒ කුරිරු යුද්ධයක් තිබ්බ සමයේදී අපිට අපේ රට වෙනුවෙන් කිසි දෙයක් අපි කෙරුවේ නෑ කියන හැඟීම අපිට ආවා. මොකද යුද්ධය ඉවර වෙලා අවුරුදු 5ක් වුණත් අද වෙනකන් ඒ යුද්ධයට ගිය රණවිරුවෝ ඉතාමත් දුක් විඳිනවා. ඔවුන්ගේ අත්පා ඇස් කන් නාස දන් දෙමින් අප රට වෙනුවෙන් යමක් කෙරුවා. අපි කිසි දෙයක් කෙරුවේ නෑ කියන හැඟීම අපි තුල තියෙන නිසා අපි හිතුවා ඔවුන් වෙනුවෙන් හරි අපිට යමක් කරන්න පුළුවන්ද කියලා. ඒ නිසා අපි සංගීත කණ්ඩායම විසින් සැප්තැම්බර් මාස 28 වෙනිදා දින මිලානෝ පියාසාලේ ලොත්තෝ හිදී සංගීත ප්‍රසංගයක් සංවිධානය කෙරුවා. ඒ සංගීත ප්‍රසංගයෙන් ලැබෙන සියලුම මුදල අපි ඔවුන් වෙනුවෙන් එක පවුලක් හෝ තෝරගෙන ඔවුන්ට දෙන්න කියලායි අපි මේ ප්‍රසංගය කරන්නේ. ඉතින් අපි ඉතාමත් ආදරෙන් ඉල්ලා සිටිනවා මිලානෝ නගරයේ සිටින සියලුම දෙනාට අපිට සහයෝගය දෙන්න මෙම කර්තව්‍යය සඳහා අපිත් සමග එකතු වෙන්න කියලා ඉතාමත් ආදරෙන් ඉල්ලා සිටිනවා. ස්තුතියි.